අපි අද ඔයගලන්ට දීර්ඝායු වෙතින් පෙන්වන්න යන්නේ කංගුන් කිරට කොහමද උයන්නේ කියලා. ඔයගලන් කංගුන් තෙල් දාලා කාලා ඇති, කංගුන් ඩෙවල් දාලා කාලා ඇති. අද අපි ඔයගලන්ට පෙන්වන්නේ කංගුන් කොහමද කූනිස්සොත් එක්ක කිරට කොහමද උයන්නේ කියලා. කපලා පිරිසුදු කරලා සෝදාගත්තු කංගුන් මිටියක් මම අරන් තියෙනවා. බොම්බයි ලුණු භාගයක්, සාමාන්‍ය පොඩි ගෙඩියකින් භාගයක් අපි අරන් තියෙනවා. රම්ප කැබැල්ලක්, අවමිරිස් කරල් දෙකක්, කරපිංච, තලාගත්තු සුදු ලුණු. අවශ්‍ය ප්‍රමාණයට ලුණු, කහ, කුරුඳු පොතු කහ අවශ්‍ය ප්‍රමාණයට. කූනිස්සෝ ග්‍රෑම් 100ක් විතර මම අරන් තිනවා. ඔයගොල්ලන් කූනිස්සෝ ගන්නකොට හරියට පිරිසුදු කරලා ගන්න. මොකද වැලි තියෙන්න පුළුවන්. මම මේක පිරිසුදු කරලා වැලි ඉවත් කරලා සෝදලා අරන් තියෙන්නේ. අවශ්‍ය ප්‍රමාණයට දෙහි යුස. පොල් කිරි කෝප්ප 2ක්. අවශ්‍ය ප්‍රමාණයට පොල් තෙල්. අපි භාජනයක් රත් වෙන්න තියලා අපි ඒකට පොල් තෙල් චුට්ටක් එකතු කරගන්නවා. අපි ඒකට අපේ කුරුඳු පොතු එක කරගන්නවා. කූනිස්ස අපි මේ කපාගත්තු අවමිරිස්, රම්ප කරපිංච, සුදු ලුණු ටික අපි ඒකට එකතු කරනවා. කහ එකතු කරගන්නවා. ලුණු අවශ්‍ය ප්‍රමාණයට අපි දානවා. අපි මිටිකුල් කෝප්ප 2ක් ඕනේ කියලා කිව්වා. මම මේකෙන් භාගයක් තමයි මේකට දාන්න යන්නේ. භාගයක් දාලා අපි ඊටු භාගය මේක තියාගන්න. අපි මේ විදිහට චුට්ටක් රත් වුණාට පස්සේ කිරියක චුට්ටක් රත් වුණාට පස්සේ අපි ඒකට මේ කංකුන් ටික අපි කංකුන් ඉස්සෙල්ලාම දැම්මේ නැත්තේ අපි කෑමු යද්දී අපේ වර්ණය ගැන අපි කල්පනා කරගන්න ඕනේ. මොකද හේතුව කළු පාටට අපි කංකුන් ගන්නේ නැති වෙන්නේ. අපි මේ විදිහට කංකුන් ටික චුට්ටක් වහලා තියෙනවා. විනාඩියක්වත් තියන්නේ නැහැ. අපි ළඟම ඉන්න ඕනේ. වහලා තියෙනවා. විනාඩි 20ක් වගේ පේනවා මේක. අපි මේ විදිහට කවලම් කරගත්තට පස්සේ මේකට අපි ඉතුරු කිරි ටිකත් අපි එකතු කරගන්නවා. මේක දැන් හොඳට කිරි උතුරලා තියෙන්නේ. දැන් අපි මේක ලිප ඔෆ් කරගන්නවා. අපි ලිප ඔෆ් කරගත්තට පස්සේ අපි ඇට ඉවත් කරගපු දෙයි බෑයක් අපි ඒකට එකතු කරනවා. ඒක අපි ඊට පස්සේ නැවත කවලම් කරලා ඔයගොල්ලන්ට පේනවා මේකේ වර්ණය වෙනස් වෙලා නැහැ. මේකේ අපි මේ විදිහට තමයි අපි අරගෙන තියෙන්නේ.